2023 කරන පළවෙනි වීඩියෝ එකේ අපි අරගෙන ආවේ තවත් ස්මාර්ට් වොච් රිවිව් එකක්. ඉතින් මේ වීඩියෝ එකේ අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ 2022 දී Apple කම්පැනි එකෙන් රිලීස් කරපු එයාලගේ ෆ්ලෑග්ෂිප් ස්මාර්ට් වොච් එක වෙච්ච Apple iWatch Ultra කියන ස්මාර්ට් වොච් එකට ඩිසයින් එක සහ Apple iWatch Ultra එකේ ෆීලිං එක ගොඩක්ම බජට් ප්‍රයිස් රේන්ජ් එකකට ගන්න පුළුවන් වෙන Z55 කියන ස්මාර්ට් වොච් රිවිව් එක ගැන. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. Clouds are stirring up the sky. I was always in denial of what I saw right in front of me. And every time I'm so damn lost to what I loved and what I lost. But let's get lost in love tonight. Hear a second voice inside my head. It's telling me to say the night again and hold on to the words we always said would be forever, forever. Wait another day to clear my thoughts, so jump into a love that won't be forgotten. Forever, forever. Let's run away together. Let's run away together. Let's run away together. 2022 රිලීස් වුණ සුපිරිම ස්මාර්ට් වොච් එකක් තමයි Apple iWatch Ultra කියලා කියන්නේ. මේ Apple iWatch Ultra එකේ තියෙන රගඩ් ඩිසයින් එකත් එක්ක ලෝකෙත් ගොඩක් දෙන අතර මේ ස්මාර්ට් වොච් එක ගොඩක්ම ප්‍රසිද්ධ වුණා. ඉතින් ලංකාවෙත් ස්මාර්ට් වොච් වලට ආස සෑහෙන පිරිසකගේ ඩ්‍රීම් වොච් එකක් බවට මේ Apple iWatch Ultra ස්මාර්ට් වොච් එක පත් වුණා. නමුත් මේ Apple iWatch Ultra එක ඔෆිෂියලි රිලීස් වුණේ $1000ක් වගේ ප්‍රයිස් රේන්ජ් එකකට. ඉතින් මේක ලංකාවේ සල්ලි වලට කන්වර්ට් කරලා බැලුවාම ලක්ෂ 3ත් 4ත් අතර ප්‍රයිස් රේන්ජ් එකකට යනවා. ලක්ෂ 3ක් 4ක් වගේ ලොකු ගාණක් වියදම් කරලා Apple iWatch Ultra එකක් ගන්න බැරි අයට Apple iWatch එකේ ඩිසයින් එක වගේම Apple iWatch එක වගේම ෆීලිං එකක් ගන්න පුළුවන් චයිනීස් ස්මාර්ට් වොච් එකක් තමයි මේ Z55 ස්මාර්ට් වොච් එක කියලා කියන්නේ. ඉතින් මේ Apple iWatch Ultra එක වගේම ඩිසයින් කරපු වේරියන්ට්ස් ගොඩක් තියෙනවා. ඒකෙන් එක වේරියන්ට් එකක් තමයි මේ Z55 Ultra කියලා කියන්නේ. වොච් එකට හම්බෙලා තියෙන්නේ සාමාන්‍යයෙන් ටිකක් ලොකු බොක්ස් එකක්. මේ බොක්ස් එකේ ඉස්සරහ පැත්තේ Z55 Ultra කියලා වගේම වොච් එකේ ෆොටෝස් තුනකුත් මේ වොච් එකට හම්බෙලා තියෙන ෆීචර්ස් වල ලොගෝස් කිහිපයකුත් ඉස්සරහා print කරලා තිනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ බොක්ස් එකේ අඩංගු වෙන වොච් එකේ කලර් එක පෙන්වන කලර් ස්ටිකර් එකකුත් ඉස්සරහා පැත්තේ බලා ගන්න පුළුවන්. බොක්ස් එක ඕපන් කරනකොට සුදු පාට ට්‍රේ එකක අපේ වොච් එකේ ඩයල් එක, වොච් එකට ආපු ඉන්ස්ට්‍රක්ෂන් මැනුවල් එක වගේම වොච් එකට හම්බෙන මැග්නටික් චාර්ජ් එක බලා ගන්න පුළුවන්. ඉන්ස්ට්‍රක්ෂන් මැනුවල් එක පැත්තකින් තියාගත්තාම වොච් එකට හම්බ වෙන ස්ට්‍රැප්ස් දෙක බලා ගන්න පුළුවන්. වොච් එකේ ෆ්‍රේම් එක ඩිසයින් කරලා තියෙන්නේ සම්පූර්ණයෙන්ම ස්ටේන්ලස් ස්ටීල් වලින් හොඳ රගඩ් පෙනුමක් එන විදිහට. මේ වොච් එක අනිත් ස්මාර්ට් වොච් වලට සාපේක්ෂව සාමාන්‍යයෙන් ඕනම පරිසර තත්ත්වයක පාවිච්චි කරන්න පුළුවන් හැකියාව ලබා දීලා තියෙනවා. මේකේ බෑක් සයිඩ් එකේ ඩිසයින් එක ඇත්තටම සෙරමික් ෆිනිෂ් එකක් තියෙන විදිහට ඩිසයින් කරලා තියෙනවා. හැබැයි මේක ඩිසයින් කරලා තියෙන්නේ ප්ලාස්ටික් වලින්. වොච් එකට හම්බ වෙලා තියෙන ස්ක්‍රෝල් වීල් එක සාමාන්‍යයෙන් හොඳ grip එකක් ඇතුව ඩිසයින් කරලා තියෙනවා. මේ ස්ක්‍රෝල් වීල් එකෙන් වොච් එකේ controls වගේම එක දෙයකට ප්‍රෝග්‍රෑම් කරලා තියාගන්න, ඊට අමතරව බැක් වෙන්න, මෙනු එක ඕපන් කරන්න වගේ ගොඩක් දේවල් වලට මේ ස්ක්‍රෝල් වීල් එක පාවිච්චි කරන්න පුළුවන්. වොච් එකේ තියෙන sensors ගැන කතා කරනකොට මේකට ECG monitor එකක්, heart rate monitor එකක්, blood oxygen monitor එකක්, blood pressure monitor එකකුත් බලා ගන්න පුළුවන්. Apple iWatch එකේ water resistance certification එක ගැන කතා කරනකොට Apple iWatch Ultra එකට IP68 water and rust resistance certification එකක් හම්බ වෙලා තිනවා. වගේම watch එක diving වලදී පාවිච්චි කරනකොට watch එකේට වතුරෙන් කිසිම හානියක් නොවෙන්න water proof විදියට ඩිසයින් කරලා තිනවා. හැබැයි මේ Z55 කියන ස්මාර්ට් වොච් එකට water proof කියන තාක්ෂණය නම් ඇවිල්ලා නැහැ. නමුත් මේක වතුරෙන් ආරක්ෂා කරගන්න IP68 කියන water resistant certification එක ලබා දීලා තියෙනවා.
මේ ස්මාර්ට් වොච් එක සෙටප් කරගන්න තියෙන්නේ සාමාන්‍ය ස්මාර්ට් වොච් එකක් සෙටප් කරගන්න විදිහටමයි. මුලින්ම මේකේ QR කෝඩ් එක ස්කෑන් කරලා මෙයාලගේ ඩිජිටල් පාර්ට්නර් වෙච්ච Fit Pro කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්න ඕනේ. නැත්නම් අපිට Play Store එකේ ඩිරෙක්ට්ම සර්ච් කරලා Fit Pro කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ Fit Pro කියන ඇප් එක නිසා වොච් එක සෙටප් කරගන්න සෑහෙන ලේසි වෙනවා. මේකේ allow කරන්න enable කරන්න වගේ තියෙන messages ගොඩක් දුරට අඩු නිසා ගොඩක්ම ඉක්මනින් වොච් එක සෙටප් කරගන්න පුළුවන් හැකියාව ඇවිල්ලා තියෙනවා. සෙටප් කරගත්තට පස්සේ සාමාන්‍ය ස්මාර්ට් වොච් එකක වගේ වොච් එකේ Bluetooth on කරලා ෆෝන් එකයි වොච් එකයි එක ළඟට ගෙනාවාම Fit Pro ඇප් එක විසින් මේ වොච් එක ඔටෝමැටිකලි ඩිටෙක්ට් කරගන්නවා. ඊට පස්සේ වොච් එකයි ෆෝන් එකයි පෙයා කරගෙන අපිට වොච් එක කනෙක්ට් කරගන්න පුළුවන්. හරි ඉතින් අන්තිමට කියන්න තියෙන්නේ මේ Z55 Ultra කියන ස්මාර්ට් වොච් එක Apple වොච් එකක් ඇෆෝඩ් කරන්න බැරි කෙනෙක්ට සෑහෙන වටින සෑහෙන අඩු ප්‍රයිස් පොයින්ට් එකකට ගන්න පුළුවන් බජට් ප්‍රයිස් රේන්ජ් එක කියන ස්මාර්ට් වොච් එකක්. මේ ස්මාර්ට් වොච් එකේ තියෙන ප්‍රයිස් පොයින්ට් එකත් එක්ක මේක සෑහෙන දුරට වටිනවා. ඒ වගේම ඇත්තරම Apple iWatch Ultra එකක පෙනුම මේ ස්මාර්ට් වොච් එකට ඇවිල්ලා තියෙනවා. හැබැයි software experience එක නම් Apple වොච් එකක software experience එකත් එක්ක බැලුවාම මේකට තරඟ කරන්න තියා හිතන්නවත් හැකියාවක් නැහැ.